Hello friends, welcome back to my channel. ඔන්න ඉතින් අද ගැම්මට ගන්න හදන්නේ taxi driver. I am taxi driver. මේක මං හිතන විදියට මේ අර DC bus game අර ලංකාවේ හැදුවේ ඒ සමාගමෙන් ගහපු ගේම් එකක්ද කොහෙද? මට ආරංචි වෙන හැටියට ඒකක් තමා. මේක ආතල් ගේම් එකක් ඈ. පට්ට ෆනි ගේම් එකක්. නිකන් ඉන්නලාට එහෙම ගහන්න. හරි. අපි මෙතන මිෂන් එකක් දාගමු නේ. කො වරේ. කන්නාඩි පොළඟ ඉන්නේ අවුලක් නෑ. ඌ එක. හරි. ඔන්න ඌව ගන්න යනවා ගැහුවට. මේක පට්ට පට්ට දේවල් තියෙනවා ඈ. කරන්න ඔන්න බලන්න. ඔන්න එක්සැම්පල් වශයෙන් ඈ උදාහරණයක් විදියට ඔය ටොයින් ඔය කොහොමද ඒවා? ඉමෝෂනල් වෙන්නේ. හරි. ඌ ගැම්මට නගිනවා. හරි. හලෝ. Hi there. හරි හරි. Hi hi. Shiverin. නේද? නෑ නෑ ඔය ගාන තියන්න. අල්ලන්නේ අල්ලන්නේ අල්ලන්න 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 අඩෝ. උන්ට ෂොට් දෙකයි නේ බං දුන්නේ. අඩෝ ඌ වට යනකොට නෑ. ඉඳ උන්ට කෙල පාරක්වත් කලවන්න නැගිටියිද කියලා. ඉඳ. නැගිට හා. ඕයි ඕයි නැගිට. Damn. අන්න උඹ නැගිට්ට එකේ සතුට වෙන අඩෝ මූණත් ඉදිමිලා බං කොල්ලයි පව්. ඔය කණ්ණාඩි දෙකයි මෙහාට. All right, guess it's yours now. ඉක්කරාව වැඩක් නෑ ඉස්සෙල්ලා කණ්ණාඩි නේ ස්ටාෆ් මේ හරි මොනේ මේක. අන්න Oh, හරි. great. Talking to your ear again. ආහා මේ කට වහන් You call ඉඳන් this ඈ. driving? My grandma's faster. මොනවාද කියන්නේ? දෙන්නේ දැනගනින්. කන් අඩි පුපුරන්න. You blind? ඉඳ. ඉඳ. තව කතා කරන්න කතා කරන්න එනවා තව. කතා කරන්න ඉඳ. ඔක දාපන් කෝන් වෙලා ගල් ගැන ෆිසිකල් එකක් වෙන්නම දාපන්. ඉඳපන් දෙන්නම් ඈ. හරි ඉඳ. දෙන්න කිරහන්කෝ. ෆිසිකල් එකක් කරලා තව නතර වෙනවා මචං ඔය. ෆිසිකල් එකක් කරලා. නැගිටින ඵලය මට අනිත් ෂිෆ්ට් එක යන්න ඕනේ. හරි ඔබ යන්නේ නෑනේ. මට සිද්ධ වෙනවා ඔබ යවන්න. සෝරි මචං. බයි. නොමිලේ ගුවන් ප්‍රහාරයක් ඈ. කෝ වැඩ කරනංකෝ. අඩෝ වැඩ කරන්නේ නෑ මේක. ඕයි. My head. හරි. ඌ ගියා මචං. ඔහු යන්න ගියාම කියලා. අයියෝ මොංගල් මට වැඩි මොංගල් වැඩි මොංගල් වැඩි මොංගල් වැඩි. හරි. මම මේක රෙකෝඩ් කරන්න ඉස්සෙල්ලා දෙතුන් වතාවක් ගහලා බැලුවා ආතල් ගේම් එක. ඔන්න බලන්න. කැමති ස්ටයිල් එකට වෙනස් කරගන්න පුළුවන් මේ බැක් අඬ මේ කොහොමද කෝ සල්ලි සල්ලි දෙවියන්ගේ මල්ලි. කොහොමද අර මේ සල්ලි ඉතිරි වෙනවා ඉතින් ඈ. ඔය එක දාමු මචං. අඩු කරලා ඒක වැඩි කරා. වැඩි කරලා ලස්සන සින්දුවක් දාමු. දැන් එන්න. පොප්සිකල් එන්න ඕන නම් එන්න පොප්සිකල් එකක් කරන්න. අම්මට උඩ ආපු ගමන් පොප්සිකල් එකක් වුණා නේ බං. සුදු පාට කොණ්ඩේ තව සුදු වුණා. කෝ තව වෙනස් කරන්න. වෙනස් කරන්න නෑ. කණ්ණාඩි දෙක ඊ පොඩිද පොඩිද පොඩිද. අම්මෝ කණ්ණාඩි දෙකක් වුණා කණ්ණාඩි දෙකක් අරන් එන්න ඕනේ. හරි මචං දැන් වරේ. පයින් ගහ ගන්න වරේ. වරේ. ඉඳ. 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 වැදෙන්නෙත් නෑ. ඉඳ. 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 අම්මට උඩ ඌ ගියා මචං. කෝ සල්ලි. අර සල්ලි සල්ලි මිටිය දීපන්. ඕයි ආන්න ඇවිල්ලා. හරි. හරි මචං මොනරට සල්ලි දීලා ඉන්න ඕනේ මචං නැත්තම් අපිට තරන එක පලයන් එහාට. Got heat? කොහොමද ඕන් එක? Hey, you got ears or just the අන්න wheel? බලමු. තව පොඩි You drive freezing. Boxing ප්‍රහාරයක්. අම්මා කොහොමද ඒක? Shivering. දැන් ගැලවුණා නේද? හරි ඔයා දැන් පොප්සිකල් එකක් වුණා ඉතින් දැන් බාබකියු එකක් එමු. පොප්සිකල් පාර බාබකියු පාරක් එමු අපි දැන්. Melting. අර අරගේ දුමුත් පිට එනවා බං. අඩෝ දත් දෙකක් නෑ අඩෝ දත් ගැලවෙනවා නවා. අර දත් දෙක. ඒ පව් ආම්මුගේ දතුත් ගැලවෙනවා.. මං හිතන්නේ කිරි දත් වෙන්න ඇති තියෙන්නේ පොරගේ. අම්මා කොහොමද ඒක? Meh. පට්ට සනීපයි නේ. වදිනකොට එහෙම. මේක වැඩ කරන්නේ නෑ හැම වෙලාවකට. මොකද? එයා ගන්න බැරි මචං. ගන්න බැරි නම් වගුලකට තියෙන්නේ. අනේ ඩ්‍රෝන් එක. ඩ්‍රෝන් එක ගන්න බැරි. අර සිරාවට මේ තියෙන්නේ බං. ගන්න පුළුවන් හැම එකම මෙතන තියෙනවා. අර බෙට් එකම මචං. අපි ඊළඟ ට්‍රිප් එක දාගෙන බලමු. Next order. හරි බලමු. ඌ සෙට් නෑ. ඌ ආ අවුලක් නෑ. අවුලක් නෑ, අවුලක් නෑ මචං, අවුලක් නෑ. ඒක ඇයි බං අපිට ඕන ඕන විදියට වෙනස් කරගන්න බැරිද? කොහොම තියහන්කෝ ඕක. මං උඩ කාර් එක මේ ඔටෝද මේක? මැනුවල් යන්නේ. ගියර් එක වෙන ගියර් ඔටෝද බං අවුලක් නෑ. මේ කෝ එන්න අනිත් පැසෙන්ජර්. අනිත් පැසෙන්ජර් එන්න. එන්න. ඔය බං සාදරයෙන් පිළිගන්නවා අපේ නවක වදේ දෙන ගමන මේ නාක වදේ තියෙන කාර් එකට එන්න. Good to see you. එන්න. පොඩක් ඉන්න, පොඩක් ඉන්න, පොඩක් ඉන්න. ඉස්සලාම කණ්ණාඩි දෙක මෙයා කරලා ඉන්න ඕනේ. කණ්ණාඩි දෙකක් කැඩුනත් එහෙම උන්ට අරන් දෙන්න ඕන. හෙඩ්සෙට් දෙක මගේ වගේ Time for දෙකක් my තියෙනවා. music. දැන් නෑ මැසික් කරන්. ඉඳ ඉඳ. ඊ ඌ කෙල්ලෙක්ද කොල්ලෙක්ද බං? Yeah. මං හිතන්නේ දෙකටම නැති දෙකෙක්ද කොහෙද? ඒක තමයි දෙක තුන ගහපු ගමන් මැරිලා වැටුනේ. මේක මට පේනවා මොකද්ද? කුරුළු පිටිද මොනවද බං මේ ජරා වගේ කරලා තිබුණා නේ බං. ඒක මොනවද බං? පී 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 ගම හෝන් එක. අඩ්ඩෝ නගිටලා අඩ්ඩෝ. හරියන්නේ නෑ. හරියන්නේ නෑ. තව නිදාන්න කාර් එක ඇතුළේ ගියාට කාර් එක ගිහිල්ලා නෑ වගේ හරියට. තව වැඩි කරන්න ඕන ඉන්න. ඉන්න ඉන්න ඉන්න. ඇල්ලුවත් බලාගෙන ඇල්ලුවත් ගහනවා කෝක වැදියන්කෝ. AC? කියා මචං. Need air. අපි පදවල බලමු ගැම්මට. අර අරු මම නිදානාද බං ආච්චි හාල් ගන්න ඌ වලංකෝ. කාර් එක සුද්ධ කරලා දීපන් කන පා ගන්න නේද ඈ. ඔලක් නෑ සල්ලි දුන්නානේ. Interesting. Interesting තමා මගුල. දැන් කාර් එක සුද්ධ කරන්න බෑ මම. ඊ අතට සම්බහල් කරන්න. සම්බ තමයි මචං කීටි තමා ගන්නවා මේ දවස්වල. හරි. දැන් අපි වෙන පැසෙන්ජර් කෙනෙක් ගැමන දාගමු. හොඳ එකෙක් දාගමු. ඔක වමන යන මෝඩ හැත්තක් වැඩක් නෑ. මෝඩ යක්කු මහ. අට ඌ මොකෙද්ද බං ඒ? අවුලක් නෑ ඌව දාගමු. අවුනේ. පොඩ්ඩක් පොඩ්ඩක් ලැග් වෙන ලයින් එකක් තියෙනවා බං. කෝ එන්න? ඔතනද ඉන්නේ? කෝ එන්න බලන්න. අඩෝ කොල්ලා කොහමද? ඔයි. කන්නඩි දෙක දෙන්න. Hey there. මම කාර් එක යනකොට කන්නඩි හෙඩ්සෙට් එක Where's මොකුත් the නෑ. heat? Heat තමයි යකෝ කාර් එකක්. You feel that? උඩිනුත් අන්න පොඩ්ඩක් පොප්සිකල් එකක් කරලා අයියෝ ගන්නවා. What was that? ඉඳන් කෝ වදින්නේ නෑ නේ උන්ට. Yeah. Hooah. Disgusting. Are you out of your mind? What's your problem, clown? What kind of creep does that? කොහොමද පොප්සිකල් පාර මරු නේද? Yeah. පත්තර ආ දිය කියන්න තියෙනවා. එයාට Yeah. මේක අටක් දාලා එන්න. ඉඳා කොහමද ඒවා? අන්න. කොහමද ඒවා? මරු නේද? Too cold in here. තූ අඩෝ දතුත් ගැලවෙනවා නේ මං මුන්ගේ. කීයටද මන්ද මේ ඔය ගමේ ඉන්න උන්ට තියෙන අඩෝ සෙත්ත පෝච්චි වුණා. මේ අපිට නම් කැපෙන්න වෙලා හරි වගේ. You'll pay for that. Pay for that තමා කුල. කෝ ඉඳා. Yeah. උඹ මට ගහන්න යකෝ මට ගහන්න ඉඳා. අඩෝ. Disgusting. මේ මොකද්ද ඒ වුනේ? Yeah. Rah. අන්න. අම්මෝ පාර වැදුනා නේද? හරි. ඌ ගියා මචං නේ. ඌ ගියා. ඌ නම් ආයේ නෑ එකක් නෑ. ටැක්සි වල යන්න. ටැක්සි වල යන්නේ නෑ නෑ නෑ. ඌ නම් එන එකක් නෑ ආයේ යන්න. අප්පා මොකෙද්ද? අවුලක් නෑ අවුලක් නෑ. මොකා වුණත් අවුලක් නෑ. අඩ මොකද උනේ? මොකද උනේ? මොකද්ද උනේ? හරි. කො ඉක්මනට යන්නේ නැද්ද? එකට එකට එකට. ඔන්න එන්න. එන්න. ඔන්න එහෙනම් ඔයා මගේ කාර් එකට සාදරයෙන් පිළිගන්නවා. වද දෙන ටැක්සියට. ඔය මේ පොඩ්ඩක් ගන්නකො පොඩ්ඩක් ගන්නකො ඔක. ඔයි පොඩ්ඩක් ගනි. දෙන්නේ නැද්ද? දෙන්නේ නෑ යකෝ ඔය කාර් වල යන උන්ට ඔය වන තහනම්. Hey, I wasn't done with it. නේද? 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 අඩේ දෙක තුන ගහනකොට මූ වැටෙනවනේ බං. කැඳ බීලා දින්නේ. නැගිටහන් කොයි? ඔයි. නැගිටපන්. My head. උඹේ ඔළුවද? අනේ පව් අනේ. ආ පොප්සිකල්. අපි මෙච්චර දවස් පොප්සිකල් විතරයි නේ කළේ. බාබිකියු එකක් කරලා ගමු. Got heat? කළුවට කවේ ලස්සනට ඉන්නන්නේ බාබිකියු එකක් කරලා ලස්සනට ඉඳි. කොහොමද අර මං අර AC cooler එක අම්බෝ ගින්දර වගේ. Hey! ආ ඇත්ත. අම්මා දෙක තුන ගහන්න ඕන වැටෙනවා. ආ බාබිකියු වෙන එකක් විදිහට අපේ කෙල පහරයක් ආ. නේද? Oh, what happened? Melting. Back off, freak. What's your problem, clown? කා. උඹ මට ගහන්න ඉඳ ඉඳ ඉඳ. අන්න. ආන් එහෙම අන්න එහෙම යන්න ඕනේ ඈ. ඔය මට බය වෙලා මට යන්න ඔය. උන්ගේ ආච්චිට කුරුල්ලා ඔබ ෂේ කාර් එක නෑ වුණා ඉතින්. බෑ වැඩේ කරන්න. Next order. පට්ට ආතල් ගේම් එක මොනවද? ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා ෂෙයා පාරක් දාපන් ඒ ගමන. සබ්ස්ක්‍රයිබ් කරහන් ඈ. සබ්ලා මේ ප්‍රමාණ මේ YouTube channel එකේ අඩුයි බං. අට්ට විදිය අඩුයි. අඩ ලස්සන වීඩියෝ එකක් ඈ. අඩෝ ඒක පරවන්න පුළුවන් බං. වාසිය මේ හැම එකක්ම හොයා ගන්න පුළුවන්. ආඩෝ මේ හැට් එකක් කාගේද බං මේ විසික් කරලා දාවන් කිසි වැඩ කරන්න නැති ඒවා. අප්පොටත් නෑ උටත් නෑ කාටවත් නෑ. වැඩක් නෑ කිසිම. අඩෝ අඩෝ අඩෝ. මේ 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 මල්ලි මල්ලි මේ මම කාර් එක යන උන්ට ඕව බොන්න තානම් මචං. කෝ ගනින් ඔක කන කනවා ගන්න තවර කියලා. විසි කරන් යකෝ ඕවා ඇඟට හොඳ නැහැ. මල ජරා ඕවා. The hell? ඊඳා ඊඳා කාෆිය. සිගරට් බොන්න පොඩ්ඩි කාලේ නම් පොඩ්ඩි උන් සිංගිත පාතාලේ උන් අඩෝ. සල්ලි මිටිය වට්ටම ෂේප් එකේ දාගන්න ඕන මේක අස්සට. අර ඔයි පොඩ්ඩක් කික් එකක් ගහලා පොඩි නැගිටලා ගමු නේ. අම්මා කොන්ද හරහා ගියා මචං මේක නම්. අම්මෝ නැගිටපන් නැගිටපන්. මේ හරියන්නේ නෑ. ඌව උඩින් යවන්න යනවා. කෝ යවහන්කෝ බං. නැගිටහන්කෝ බ. අම්මෝ. ඔහු යන්න ගියා මැකිලා. You'll pay for that. හරි මචං. එක ෆේල්ලු. හරි බං ඉතින්. මොකද ඉතින් අද ගේම් ප්ලේ එක ගැන ගැම්මටම කමෙන්ට් එකක් දාහන් ඈ. තව ඕන නම් ගේම් ප්ලේ ඒකත් කමෙන්ට් එකක් දාහන්. සුපිරියටම තියෙනවා හොරර් ගේම්, හොරර් ගේම් ටිකක් තියෙනවා මං කියන බලාගෙන ඉන්න ගේම්ස් ටිකක් තියෙනවා. තව ඇක්ෂන් ෂූටින් ගේම් වගේ දෙයක් කියහන්කෝ. මල්ටි ප්ලේයර් ඒ වගේ ගේම් ටිකක් හොඳට කමෙන්ට් එකක් දාලා උගේ ආච්චිට යකෝ මං කතාවක ඉන්නේ. ඔක ක්ලීන් කරන්න, ක්ලීන් කරා වගේ. කමෙන්ට් එකක් දාහන් ඈ. එහෙනම් කොල්ලෝ අපි ගියා.